සිගරට් එකක් බොන කොල්ලෙක් එක්ක විනාඩියක් නැවතිලා කතා කරාම ඌ මට මෙන්න මෙහෙම කිව්වා. දන්නවද? කොල්ලන්ගේ වෙලාවකට මේ හිත නිවන එක මාරම ඇබ්බැහි වීමක්. ඒ වෙලාවේ දැනෙන ෆීලිං එක පට්ට අමුතුයි කියලා තමයි කිව්වේ. හැබැයි ඉතින් මේ සිගරට් බොන කතාවේ පිටිපස්සේ හිටපු කොල්ලා කවදාකවත් සිගරට් එකක් කටේවත් තියපු නැති කොල්ලෙක්. ටිකක් කතා කර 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 යද්දි වැඩියෙන්ම කනට වැටුණ වචනේ තමයි මේ ආදරේ කියන වචනේ. ප්‍රේමය වෙලාවකට හිත් සනසන, වෙලාවකට මේ හිත් රිදවන මහා මායාවක් කියලා කිව්වා. අන්තිමට කිව්වේ ආදරයෙන් දෙන ලිප් කිස් එකකට වඩා සිගරට් එකේ ෆිල්ටර් එක ආදරයෙන් කී වතාවක් නම් මේ තොල්වල තියන්නේ නැද්ද කියලා..